Hi guys, welcome to our YouTube channel and please subscribe us to see us again. So අද මම හදන්න යන්නේ bubble tea. ಜಾති තුනකින් මම අද bubble tea හදනවා. අද අපි bubble tea ගන්න ගියාම ලොකු ගණන් දීලානේ ගන්න ඕනේ. So ගෙදරම හදාගන්න තමයි මම අද යන්නේ. So අපිට ඒකට ඕන වෙන fresh milk මම ගත්තේ Highland. ඔයාලා කැමති එකක් ඕගන්ට use කරන්න පුළුවන්. and මම මේ tapioca pearls සල්ලි වලට අරගෙන තියෙන්නේ. මම මේක ඕඩර් කරේ ඩලාස් එකෙන්. ඔය මම කඩපු පැකට් එක තමයි තියලා තියෙන්නේ. So ඒක ඔයගොල්ලෝ බලලා ගන්න. ඒක 2700 ගාණයි උනේ. and strawberry chocolate and මේ ඔක්කොම ටික අපිට ඕන වෙනවා. and sprite. ඒ strawberry sprite ඕනේ මොජිටෝ එක හදන්න. ಜಾති තුනම හදන්න තමයි මට මේ බත් ටික ඕන වෙන්නේ. මේ tapioca pearls එහෙම සල්ලි වලට ගන්න එක හොඳයි කියලා මට හිතෙනවා. මොකද මම corn flour වලින් එකපාරක් ගෙදර හදලා බැලුවා. බට් ඒක අපි අර බොනවා වගේ අර කඩෙන් බොනවා වගේ රසට තිබ්බේ නැහැ. ඉතින් ඒක නිසා මම ඩලාස් එකෙන් මේක ගත්තා. ඒක ගත්තට පස්සේ මේක අපි හොඳට කුක් කරගන්න ඕනේ. වතුර හොඳට රත් වෙවි තියෙනකොට අපි මේ tapioca pearls අපිට අවශ්‍ය ප්‍රමාණයට මේක දාගන්න. අද ඔයගොල්ලෝ ගන්න පොඩ්ඩයි නම් ඒ ප්‍රමාණය විතරක් දාගන්න. මම දන්නේ නැහැ ඒක ගොඩක් කල් තියාගන්න පුළුවන් වෙයිද කියලා. So මෙන්න මේ වගේ වෙනකම් හොඳට උතුරනකම්. ඒ කියන්නේ විනාඩි 30ක් 35ක් වගේ මේක හොඳට හදා ගන්න ඕන. ඒ කරනකොට අනිවාර්යෙන් හැම වෙලේම මිශ්‍ර කරන්න. හැම වෙලේම හැඳි ගන්න. මොකද නැත්තම් මේ pearls එකට ඇලෙන්න බලනවා. ඒක එහෙම නැති කරගන්න ඕන නිසා හැම වෙලේම පුළුවන් තරම් හැඳි ගන්න. මෙන්න මේ වගේ වෙලාවට අපි ගෑස් ලිප ඕෆ් කරලා මේක ටිකක් වෙලා තියන්න ඕන. ඒ කියන්නේ විනාඩි 30ක් විතර ඒක තියන්න. මේකකම් මම මගේ smoothies ටික හදා ගන්නවා. පළවෙනිට මම cooking chocolates and Toblerone ඒ කියන්නේ මම මේ chocolate එක හදා ගන්න යන්නේ. ඒකයි තව cocoa powder දානවා. ඒ ටිකක් දාලා fresh milk ටිකක් දාලා මම මේකට එකක්ම දා ගන්නවා. මොකද අපේ ගෙදර ගොඩක් අය කැමති chocolate එකනේ. ඉතින් ඒක දාගෙන ice කැටක් දාගෙන මේක හොඳට blend කරගන්න ඕනේ. එතකොට අපේ chocolate smoothie එක හරි. මේකට උගන්ට ice cream ඕන නම් use කරගන්න පුළුවන්. ඊට පස්සේ මේකට white chocolate මම white Toblerone දෙකක් and white chocolates Ritz-Berry එකේ ඒ දෙකත් ගන්න. ඊට පස්සේ මේකට අනිත් Highland milk packet එකත් මම ඔක්කොම ටික දා ගන්නවා. ඊට පස්සේ මම හදන්න යන්නේ strawberry mojito. So ඒකට මම strawberry ටික විතරක් blend කරගන්නවා. tapioca pearls ටික විනාඩි 30ක් විතර තිබ්බට පස්සේ ඔයගොල්ලෝ tap එක ඇරලා මේක මේ විදිහට හොඳට පෙරා ගන්න. මොකද මේවා ඇලෙන්න බලනවා හැම වෙලේම. ඒක නිසා මේ විදිහට හොඳට ඒ ටික පෙරා ගන්න. පෙරාගෙන අපි අවශ්‍ය ප්‍රමාණයට වැඩිම සීනි මේකට දාගන්න නැහැ. ඔයගොල්ලෝ අවශ්‍ය ප්‍රමාණයට ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයකට මේකට සීනි දාන්න. සීනි දාලා හොඳට ඒ දෙක කවලම් කරන්න. කවලම් කරලා ඒක තව විනාඩි 10ක් විතර මේ විදිහට තියාගන්න. මොකද සීනි ටික ඒකේ පොඩ්ඩක් අල්ලන්න ඕන නිසා මම use කරේ brown sugar. ඕගොල්ලෝ කැමති සුදු සීනි නම් ඒක use කරන්න පුළුවන්. ඒක කිසිම අවුලක් වෙන්නේ නැහැ. but මේක මේ විදිහට කරලා ටිකක් වෙලා ඒක තියන්න. ඊට පස්සේ ඔන්න මම මගේ bubble tea ටික හදාගන්න තමයි යන්නේ. මුලින්ම tapioca pearls ටිකක් add කරගන්න. මම නම් හැඳි දෙකක් විතර දා ගන්නවා. මොකද මම ගොඩක් ආසයි මේවා හැපෙනකොට. ඊට පස්සේ ඔන්න මම chocolate එක හදන නිසා chocolate ටික ඔක්කොම දා ගන්නවා. මම මේ smoothie එකක් හදාගත්තානේ. ඒ ටික දා ගන්නවා. ඊට පස්සේ ඔන්න ice කැටත් ඔයගොල්ලෝ අවශ්‍ය ප්‍රමාණයට මේකට දා ගන්න. දාගත්තට පස්සේ වෙන්න මේ විදිහට රසට ඉතින් ඒක තියනවා. ඔයගොල්ලෝ ගොඩක් ඕන නම් ඇත්තටම ගොඩක් tapioca pearls දා ගන්න. මම මේකට වැඩි දාගත්තේ නැහැ. හැඳි දෙකක් තමයි මම මේකට use කරේ. ඊට පස්සේ white chocolate එකත් උන හදන්න තමයි යන්නේ. ඒකටත් මුලින්ම tapioca pearls ටික add කරලා ඊට පස්සේ මම white chocolate වෙන smoothie එකක් හදාගත්තානේ. අන්න ඒක මම ඊට පස්සේ මේකට add කරනවා. ඒකත් මේකට add කරලා අන්තිමට දාගන්න ඕනේ ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයට ice කැට. so මම ඒකටත් ice කැට දෙකක් විතර තමයි දාගන්නේ. so ඊට පස්සේ වෙන්න තියෙනවා white chocolate bubble tea එකක් තියෙනවා. ඇත්තටම මේක ගොඩක් රස තිබ්බා. මොකද මම ඒ Toblerone දෙකක් use කරානේ. ඉතින් ඒක ඇත්තටම ගොඩක් රසට තිබ්බා. ඊට පස්සේ ඔන්න strawberry mojito එකක් හදන්න. ඒකට මුලින්ම tapioca pearls add කරලා
ඔගොල්ලෝ අවශ්‍ය ප්‍රමාණයට ඇඩ් කරගන්න. ඒ ටික ඇඩ් කරලා මම දාගන්නවා මම අර බ්ලෙන්ඩ් කරගත්ත ස්ට්‍රෝබෙරි. ඔගොල්ලෝ ගොඩක් ඕන. ඉතින් ගොඩක් දාගන්න. එතකොට ස්ට්‍රෝබෙරි රස ගොඩක් එනවනේ. මම හෙඩි 3ක් විතර තමයි මේකට දාගන්නේ. ඒ ටික දාගෙන ඊට පස්සේ මම අර තියාගත්තනේ ස්ප්‍රයිට් එක මේකට දාගන්න. ඇත්තටම මේකට මින්ට් ලීව්ස් නුත් තිබ්බනම් හොඳයි. බට් මං ගාව තිබ්බේ නැහැ. ඕගොල්ලෝ මින්ට් ලීව්ස් නුත් තිබ්බොත් ඒකත් ඇඩ් කරගන්න මේකට. ඊට පස්සේ තව අයිස් කැටත් මං ඇඩ් කරගත්තා. ඉතින් මේ තියෙන්නේ ස්ට්‍රෝබෙරි ජිටර් එක. So ඒ තුනම ගොඩාක් රසට තිබ්බා. And that's it for today.